ගම්පෙරළියේ වැඩසටහන් සම්බන්ධයෙන්ුත් එක්සත් ජාතික පක්ෂයේ මාධ්‍ය සම්බන්ධයෙන් අපි කරන්නා වැඩ පිළිවෙල සම්බන්ධයෙන්ුත් සාකච්ඡා කිරීමත් එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍ය අධිකාරියට ඒ සම්බන්ධයෙන් දැනුවත් කිරීමත් සම්බන්ධයෙන් තමයි මූලික වශයෙන් කටයුතු කරේ. සමෘද්ධිය ලැබිය යුතු ජනතාව එදා ඉඳන්ම බොහොම කුඩා කණ්ඩායමකට තමයි ලැබිලා තියෙන්නේ. අනිත් අයට සමෘද්ධිය ලබා දෙන්න ඕනේ කියන සාකච්ඡා වුණා. හැකි ඉක්මනින් මැතිවරණය තියන්න කියන එක තමයි ගරු අග්‍රාමාත්‍යතුමා අපිත් එක්ක සාකච්ඡා කළේ. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්න මේ රටේ ජනතාවගේ අයිතිය ස්ථාවරු කරන්න අනිවාර්යම පළාත් සභා මැතිවරණය තියෙනවා කියන කාරණය ප්‍රධාන වශයෙන්ම අද කෘත්‍ය අධිකාරී මණ්ඩලය කතා කරා. ගොඩක් වෙලාට අගමැතිතුමා කිව්වේ උතුරු පළාත හැර තියෙනවා නම් දෙසැම්බර් මාසෙ තියන්න පුළුවන්. උතුරු පළාතත් එක්ක ඉතුරු පළාත් හයම තියෙනවා නම් ජනවාරි මාසෙ තියන්න පුළුවන් කියලා. ඒක මම හිතන්නේ අවශ්‍ය කටයුතු සිද්ධ වෙයි. ග්‍රාමීය ගම් පෙරළිය වැඩසටහනෙන් පොදු ජනයාට තවත් සහන ලබා දීමේ වැඩසටහන් කීපයක් ආරම්භ කිරීමට සාකච්ඡා වුණා. පක්ෂ ප්‍රතිසංවිධාන කටයුතු මහලේකම්තුමා විසින් කඩිනමින් ක්‍රියාත්මක කරමින් යන්නත් අදහස් කරා. සමෘද්ධිය හැකි තරම් ප්‍රමාණය ජනතාවට දෙන්න අපි අදහස් කරා හරි ක්‍රමයකට. ෆිදෙල් කාස්ට්‍රෝ කිව්වා කියුබාවේ තමුන්ගේ නම ගහන්න එපා කියලා කිසි ව්‍යාපෘතියකට. නමුත් අද මහින්ද රාජපක්ෂ මහත්තයා තමුන්නාසලාගේ අපේ සල්ලි වලින් නොයෙකුත් ගොඩනැගිලි හදලා ඒවාට නම දාලා එක කපනවා කියලා උද්ඝෝෂණ කරනවා. ඉතින් මේක විහිළුවක්. දේශපාල පාලිකරි කිසිදයක් නැහැ. කවුද කොහෙද කරලා තියෙන්නේ? එයා කියන්නේ පන්සලට ගිහිල්ලානේ. උදලන් වාසය කියලා දෙනවා පන්සලට ගිහිල්ලා සංගබේද කරන්නේ විවේචන ගන්න. අයි පන්සල වේදිකාවක් කරගන්නේ. ඔබතුමාලා ඒවනේ දාන්නේ.